රටක් ඉදිරියට බලනකොට අපි රට ෆේල්. හැබැයි දේශපාලනය බලනකොට මොනාකෝල ඉන්න ලෝකේ රිජස්ම මිනිස්සුන්ට වඩා සල්ලි තියෙන දේශපාලනඥයෝ ඉන්නවා. ඇයි ඒ? ඒගොල්ලෝ ෆේවරිටිසම් මෙයාට පක්ෂපාතී යාට ඡන්ද හම්බ වෙන කට්ටියට අතන් දීලා තියෙනවා. රට ෆේල්. හැබැයි ඒගොල්ලෝ මාන සක්සස්ෆුල් ගන්න එක්කන සමහරට ෆේල්. මොකද ගත්තට බෑනි කරගෙන යන්නත් පුළුවන් වෙන්නේ නැහැ. ප්‍රින්සිපල් කි පුතා ඉස්කෝලේ ප්‍රධාන ශිෂ්‍යනායකයා වෙන එක තමයි මේ nepotism කියන සංකල්පය. එතකොට අපිට ලංකාවේ ඕන තරම් උදාහරණ තියෙනවා ඥාති සංග්‍රහය ගැන. Yet, there are those who believe that favoring a person is not a big deal. They think it's the right thing to do. අපි කැමති හිතන්න අපේ අම්මලා මේ ලෝකේ අනිත් හැමෝටම වඩා අපිට ආදරේ කියන එක. එතකොට ඒක that is something we crave for. That is something we need. That attention, love, we need that a lot. Performance in these government sector jobs often become outcome oriented rather than performance oriented. එතකොට ලංකාවේ අධ්‍යාපන ශාස්ත්‍රයේ මේ පාසලකට දැමීමදී කරුණු කීපයක් බලපාන මම ඒ කරුණු කීපයකින් තුනක් ගන්නවා. එකක් අවුරුදු 5ක ඡන්ද බලය. අවුරුදු 5ක පදිංචිය. ස්ථීර පදිංචිය. තව ගෙවල් වල ඔය ඔප්පු තිරප්පුත් බලනවා. මම අහන්න කැමතියි ලංකාවේ ළමයෙක් පාසලට දාන්න අම්මගේ තාත්තේ ඡන්ද බලය මොකටද බලන්නේ? Aibowan, bringing you young ideas with intellectual minds. This is your primetime television show of the youth, Seethala Eethala. රටේ තාරුණ්‍යයෙන් ඔබේ හදවතට ආමන්ත්‍රණය කරන යුගයේ වැඩසටහන. චාරණ TV ඔබේ ආලින්දයට අරගෙන එන සීතල ඊතල වැඩසටහන. Before we go into today's topic, let's see who the speakers are for today's episode. පක්ෂපාතීත්වය. මේ වචනේ ඔබට ඇහුනහම මොන වගේ අදහසක්ද සිතුවිල්ලක්ද ඔබේ මනසේ ඇදෙන්නේ? මට සැන්ඩ්‍රට ඒ වගේම අද අපි කතා කරන 6 දෙනාට මේ මාතෘකාව එහෙම නැත්නම් මේ වචනේ තුල තියෙන්නේ විවිධ විදිහේ අදහස්. පක්ෂපාතීත්වය මොන විදිහටද සමාජයට යහපතක් වෙන්නේ? ඒ වගේම මේ පක්ෂපාතීත්වය කියන්නේ අයහපත් වෙන්නට පුළුවන්ද? මෙන්න මේ සංසන්දනාත්මක කතා බහ තුළ නිරත වෙනට අද අපිත් එක්ක 6 දෙනෙක් එකතු වෙලා ඉන්නවා තරුණය නියෝජනය කරමින්. අද අපි කතා කරන්නේ සීතල ඊතල වැඩසටහනින් පක්ෂපාතීත්වය සහ තාරුණ්‍ය පිළිබඳ. රටේ තාරුණ්‍යයට ඒ වගේම සමස්ත රටේ පුරවැසියන් සියලු දෙනාටම මේ පක්ෂපාතීත්වය කියන දේ තුළ අන්තර්ගත වෙලා ජීවත් වෙන්නට අවශ්‍යද? එහෙම නැද්ද? අපි බලමු මේ වැඩසටහනේදී. පුංචි ළමෙක් පන්ති කාමරේ ඉන්න මොනිටර් ගාවට ගිහිල්ලා කියනවා මගේ නම ලියන්න එපා. මම කෑ ගැහුවට මේ ටොපිය අරගන්න මේ නම ලියන්න එපා. එතනින් තමයි මේ අනිසි අනුග්‍රහය කියන දේ පටන් ගන්නෙ. Starting from there, from the grassroots level of society, the classroom and even the family is where this virus, one could say, begins. Or are there good things to it? This is what the speakers have assembled to talk about. Favoritism and youth. And in order to talk about this topic, we have 6 diligent speakers as always lined up for you. First up, Tuhan Sapumanage. Thank you, Sandro. අපි අද topic එක තමයි favoritism. Is it bad? Is it good? Or how widespread it is? අපි මේකට answer කරන්න කලින් අපි ගමු පොඩි scenario එකක්. ඔයා යනවා ඉස්කෝලේ හරි මොකක් හරි ඉන්ටර්විව් එකකට. එතන ඉන්න ඉන්ටර්විව් කරන එක්කෙනා ඔයාගේ මිස් කෝල් එක්කෙනෙක්. ඒතකොට එයා මොකද්ද කරන්නේ? අනිවාර්යෙන් ඒ ඉස්කෝලේ ඉන්න එක්කෙනාව ගන්නවා. දැන් අපි ගොඩක් කට්ටිය එක ගන්න හේතුව තමයි ඒගොල්ලෝ කියනවා patriotism රට වෙනුවෙන් කරන එක නැත්නම් ඉස්කෝලේට ආදරෙ නිසා හැම කරන එක. එයා ඒක genuinely එහෙම believe කරනවා ඇති. ඒත් මම දකින විදිහට නම් ඒක රටට කරන අපරාධයක්. මොකද තව කවුරු කෙනෙක් සුසු එක්කෙනෙක් එතනට ඇවිල්ලා ඒක ඔයාටත් හොඳ දෙයක් රටට චාටේ GDP එක ගන්නත්. දිනු කරන්න පුළුවන් විදිහට ඉන්න එක්කෙනෙක් වෙනුවට ඔයා ගන්නවා වගේ ඉස්කෝලේ කෙනෙක් ඔයා ඉස්කෝලේ කෙනා නිසා ඒක ඔයා කරන්නේ හොඳ හේතු වුණත් ඒක වැරදි. and මෙතන තමයි favoritism කියන එක පටන් ගන්නෙ.
and making ගොඩක් affect වෙන සමාජයේ ඉන්න most vulnerable people. මොකද දැන් අපි කියමු ප්‍රධාන පෙළේ පාසලේ කෙනෙක් මේ කම්පැනිට ගන්න නැත්නම් ඊළඟ කම්පැනිට කම්පියුටර් කෙනෙකුට. හැබැයි සමාජයේ යට තැන් වල ඉන්න ඉගෙන ගන්න උනන්දු කරන උනන්දුවක් තියෙන මිනිස්සු. හැබැයි කරන්න විදියක් නැහැ ජොබ් එකක් ඕනේ මොකද පවුලට කන්න අරන් දෙන්න ඕනේ. හැබැයි කරන්න ජොබ් එකක් ගන්න විදියක් නැහැ මොකද ඔයා ගන්න ඔයාගේ ඉස්කෝලේ කෙනෙක් නිසා. And if you look at the more global scenarios, there was this survey that was done in between 2008 and 2014 in France, where the people who were more favoring to the political party that was running the provincial council were 35% more likely to get the housing permit in the cities of France because of favoritism. And if you look at a more corporate scenario, CBS News reported that there are 96% of people believe that they were giving the promotion for the people, that pre-planned promotion for the people they like. And even in a family, I mean, think of the family scenarios. So, අගොල්ලන්ගේ family එකේ ඇති අම්මා හරි තාත්තා හරි වැඩිපුර පොඩ්ඩක් කැමති ළමයෙක් එක admit කරන්න එක නෑ කැමති කියලා, but still it's favoritism. And මේකට අපි ඒකන්ට complain කරලා මම දකින විදිහට නම් අපි හැමෝම එකට වැරදි. මොකද අපි කී දෙනෙක් try කරලා තියෙනවද අපි දන්න politician කෙනෙකුට කතා කරන්න වැඩක් කරගන්න. එහෙම නැත්නම් දන්න contractor එකට කතා කරන්න. එහෙම නැත්නම් අපි කොච්චර silent වෙලා බලන් ඉඳලා තියෙන අපිට මැසේජ් දාන්න වෙද්දී අපිට හරි වෙන කාට හරි. මේ අපි හැමෝම මේකට වැරදි. ඒතර මගේ සොලියුෂන්ස් තියෙන්නේ ප්‍රොසෙසර්ස් වලින් කරනවට මම හිතන්නේ මිනිස්සයා ඉස්සෙල්ලා හදනවා. කතාවක් තියෙනවා මිනිස්සයා හදුවම රට හැදෙනවා කියලා. ඒ නිසා අපි ඉස්සෙල්ලා මිනිස්සයා හදනවා. ලංකාවේ තියෙන ගොඩක් ප්‍රශ්න තමයි සෙන්ට්‍රල් බයස් කියන එක. ඒ කියන්නේ අපි එකේ ඉඳන් පහට ඕන එකනේ ග්‍රේඩ් එකක් දුනොත් හැම එකකටම දෙන්නේ 3යි. මොකද අපි මිනිස්සු ඔබ්ජෙක්ටිව්ලි හිතන්න පුරුදු වෙන්නේ නැහැ. ඒ නිසා අපි ඉස්සෙල්ලා කල්චර් එක හදන්න ඕනේ හැම දෙයක් ගැනම ඔබ්ජෙක්ටිව්ලි හිතන්න. සුදුසුට සුදු තැන දෙන්න. සිංගප්පූරුවේ පියාලි ක්වාන්ඩියු මහතා. එයා සිංගප්පූරුව ගොඩනැගුවේ පළවෙනි ප්‍රින්සිපල් එක තමයි මෙරිටෝක්‍රිසම් සුදුසුට සුදු තැන ලබා දීම. ලංකාවේ දැන් අපි බලන්න අවුරුදු 73ක් නිදහස් ලැබිලා තියෙනවා. රටක් ඉදිරියට බලනකොට අපි රට ෆේල්. හැබැයි දේශපාලනය බලනකොට මොනාකෝලේ ඉන්න ලෝකේ රිචස්ම මිනිස්සුන්ටත් වඩා සල්ලි තියෙන දේශපාලනඥයෝ ඉන්නවා. ඇයි ඒ? ඒගොල්ලෝ ෆේවරිටිසම් මෙයාට පක්ෂපාතී යාට ඡන්ද හම්බ වෙන කට්ටියට අතන් දීලා තියෙනවා. රට ෆේල්. හැබැයි ඒගොල්ලෝ මාන සක්සස්ෆුල් ගන්න එක්කන සමහරට ෆේල්. මොකද ගත්තර බෑනි කරගෙන යන්නත් පුළුවන් වෙන්නේ නැහැ. ඒ නිසා වත් ෆේල් රටත් ෆේල්. ඒ නිසා අපි ඔක්කොම කට්ටිය රටේ කල්චර් එක හදන්න ඕනේ මේ ෆේවරිටිසම් කියන එක නැති කරන්න. And finally මට කියන්න තියෙන්නේ ඔයා මොකක් හරි අසාධාරණයක් දැක්කොත් ඒක ගැන ඔයා කතා කරන්න. මොකද කතා කරේ නැත්නම් ප්‍රශ්න හැමදාම තියෙනවා. හැබැයි කවදාවත් ප්‍රශ්න විසඳෙන්නේ නැහැ. ඒ කතා කරනවා ප්‍රොෆෙෂනලි කතා කරන්න ඕනේ. මොකද ඔයා ගිහලා හැමදාම කම්ප්ලේන්ට් ගන්න ගියොත් ඔයා ජෝක් එකක් කරන. එහෙම නැතුව ඔයා කම්ප්ලේන්ට් කර. මොකද ඒ කරන එක්කෙනාට උඩ කවුරු රිපෝට් කරන එක්කෙනෙක් ඇතිනේ. කාට හරි කම්ප්ලේන්ට් කරන්න. ප්‍රශ්න විසඳන්න. ප්‍රශ්නත් එක්ක ජීවත් වෙන්න එපා. වැරද්දක් දැක්කම ඒකට කතා කරලා ප්‍රශ්න විසඳන්න. ඒ මයින්ඩ්සෙට් එකත් එක්කකින් මම කැමතියි ආපහු ප්‍රසන්ටර්ස්ට බාර දෙන්න. Thank you. The corporate, school, and even the political arena. Thank you very much, Tuhan, for setting the standard, the overview, I would say, for the topic at hand today. He said a very important thing here. Api hamoma වැරදි කියලා කිව්වා. I think being humans ourselves, there is always an inherent bias that we all have. Where there is humans, there is always bias. And Tuhan mentioned a lot of valuable solutions for this as well, where we can, perhaps not perfect, but definitely take steps forward in order to curb this bias that leads to favoritism, such as thinking objectively that Tuhan mentioned. Thank you very much, Tuhan. Hirane? සැන්ඩ්‍රෝ මේ අපි දැන් මේ මාතෘකාවේ තියෙන ප්‍රධාන වචනේනේ අනිසි අනුග්‍රහය පක්ෂපාතීත්වය කියන වචනේ. මේ වචනේ අහුනම ඔයාට ඉස්සෙල්ලාම හිතුනේ කොතනදී මේ වචනේ ඉස්මතු වෙයි කියලාද අපේ එදිනදා ජීවිතේ? පටන් ගත්තෙත් කියලා අනිවාර්යයෙන්ම පාසල් ජීවිතේ. එතනින් තමයි. හැබැයි මේ සැන්ඩ්‍රෝ මට මේ මාතෘකාවදී මම ඉස්සෙල්ලාම හිතුවේ මේ රැකියා ස්ථානයකදී නැත්නම් සමාජයේ අපි වැඩිහිටියන් විදිහට ගැවසෙන කෙනෙක්දී තමයි විශේෂයෙන් මේ ප්‍රශ්නේ මුහුණ දෙන්න වෙන්නේ කියන්නේ. නමුත් අපි ටුහාන්ගේ කතාවේදී අපිට බොහොම අපූර්වවට පැහැදිලි වෙනවා පාසලේදී පවුලේදී වෙන්නට පුළුවන් මේ අනිසි අනුග්‍රහය පක්ෂපාතීත්වය කියන දේ ඉස්මතු වෙනවා. විතරක් නෙවෙයි ටුහාන් අපි වරගෙන යනවා සිංගප්පූරුවට. අපේ ලංකාවේ දිහා බලලා නිර්මාණය වෙච්ච සිංගප්පූරුව අද ලෝකේ දියුණු රටක් බවට පත් වෙන්නට හේතු වෙලා තියෙන උන් සුදුස්සාට සුදුසු තැන දීම තුලින්. බොහොම අපූර්ව කරුණු ගොඩක් ටුහාන් අතින් කියවෙනවා. We'll see what's next she's going to tell us. That's චමත්කාර රත්නායක. The youth in Sri Lanka are categorized as those between the ages of 15 and 29 and accounts for approximately a quarter of our population. And favoritism entails the reception of a reward based on your affiliations rather than your skill or merit or your ability. This is detrimental towards youth as they face some form of discrimination at the expense of favoritism, either during the most formative years of their secondary or tertiary education, or when they want to get employment.
I would like to today particularly focus on favoritism in public decision-making spaces such as politics and in the government sector employment. In public decision-making spaces, we have seen that through the insurrections, through the youth insurrections in the 80s and 90s, that the non-involvement of youth in these decision-making spaces and the inadequacy with which their problems were dealt with led to these insurrections. And then youth who usually get into these spaces usually get in with political backing, who are usually from a wealthy or nepotistic background. And then rural youth and communities that are usually left out of these decision-making problems are deprived of usually vibrant resources and opportunities, and then their issues are never given attention to. Moving on to government sector employment. We see that 40% of Sri Lanka's employment is in the government sector. And if you ask 10 people where they want to work after they leave university, 6 people will tell you that they want government sector employment. That is because of the prestige attached to it or the job security attached to a government sector job. But you can see that in today's Sri Lanka, there is growing regional disparity between urban youth, rural youth, war-affected youth, or upcountry youth. So youth today believe that there is a high level of social exclusion and discrimination in Sri Lanka, and that their opportunity or the opportunities they have to get a government sector job are slowly dwindling. This is also because inclusion and favoritism is based on gender, ethnicity, your religious background, political affiliations, and mostly your socio-economic background. And this usually reduces the talent and resource pool and thins it out. And also, performance in these government sector jobs often become outcome-oriented rather than performance-oriented. And then the public's trust in these public institutions reduce. And it also contributes adversely towards the development of Sri Lanka as a whole. So therefore, I believe that youth being included in both of these spaces is paramount to Sri Lanka's prosperity as a nation. Thank you very much, Chamatka. ලංකාවේ රැකියාවේ නිරතු පුද්ගලයන් එහෙම නැත්නම් සමස්ත ජනගහනයෙන් 40% වෙන රාජ්‍ය සේවකයෝ ඇත්තටම මේ රාජ්‍ය සේවය ගැන තෘප්තිමත්. එය ගැටලුවක් බවට පත් වෙලා. එතනින් එහාට ගියාම රටේ තරුණයින්ට රැකියා අවස්ථා ලබා ගැනීමේදී තමන්ගේ ජාතිය, ආගම, ආර්ථික වටපිටාව එහෙම නැත්නම් දේශපාලන වටපිටාව කියන දේ ආභරණයක් වෙලාද? මෙන්න මේ ප්‍රශ්න ශ්‍රී ලංකාව තුළ තියෙනවා. මෙන්න මේක තමයි අනිසි අනුග්‍රහයට පක්ෂපාතීත්වයට හේතු සාධක වෙලා තියෙන්නේ. ඒ වගේම ශ්‍රී ලංකාව සෞභාග්‍යමත් රටක් විදිහට තාරුණ්‍යයෙන් නියෝජනය කරන්නට අවශ්‍ය නම් මේ පක්ෂපාතීත්වය කියන දේ මේ හේතු වෙන කරුණු වලින් අපි මොන විදිහටද මිදෙන්නට ඕනේ කියන කරුණ චමත්කසිය කතාවේදී ඉස්මතු කරනවා. සෙන්ඩ්‍රෝ. Yes, Hirana. She speaks about, I like the fact that she speaks about the youth a lot. Thank you very much for bringing that to light, Chamatka, because I believe that, like she said, a quarter of the population is the youth. And it is because of the lack of the involvement of the youth that many rebellions and many issues that happened, not only in our nation, but around the world. And how she differentiated the urban, rural, and war-affected youth, and the youth in the northern provinces. All of these youth, this segregation has become so natural that it has become a norm, and that norm brings the bias. I like how Chamatka really put that into the frame of how we are going about with the topic today. Thank you very much, Chamatka, once again. And I believe now, Hirana, it's time for our next speaker, Tharindu Jayasinghe. Thank you, Sandru. Thank you, Hiranya. Favoritism. අපි එතනට යන්න නැතුව පටන් ගමු ප්‍රොෆෙෂනලිසම්. වෘත්තිමය භාවය කියන සංකල්පයට සම්පූර්ණයෙන්ම එරෙහිව නැගෙන සංකල්පයක් තමයි ෆේවරිටිසම් කියලා කියන්නේ. එහෙම නැත්නම් පක්ෂපාතීත්වය කියලා අපිට හඳුන්වන්න පුළුවන්. ඉතින් මේකට පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් මම ගන්න පොඩි නිර්වචනයක් මම ඉදිරිපත් කරනවා නම් සිංහලෙන් සාමාන්‍යයෙන් මිනිස්සෙක් තීරණ ගන්නකොට ඒ මිනිස්සගේ බුද්ධිය එහෙම නැත්නම් විඥානය කියන එක පැත්තකට දාලා ඉවරලා තවත් කණ්ඩායමකට ඔවුන්ගේ දක්ෂතා හෝ සුදුසුකම් කියන දේවල් නොසලකා හැරලා
මානසික මට්ටමත් එක්ක එහෙම නැත්නම් මානුෂීය හැඟීම් එක්ක පක්ෂපාතීත්වයක් දක්වනවා අපිට මේක හඳුනන්න පුළුවන් ෆේවරිටිසම් විදිහට. මේකට දිග නිරෝචනයක් හැබැයි අපිට බොහොම අපේ ජීවිතේට සමීප සිංහල සරල වචනයක් තියෙනවා මේකට. අපි කියන්නේ අදිනවා කියලා. එයා මෙයාට අදිනවා. මෙයා මෙයාට ඇදිනවා. මේ ඇදිලි වල තියෙන ප්‍රභේද. ඇදිලි ප්‍රභේද කීපයක් තියෙනවා. මුලින් මම හඳුන්වනවා නෙපොටිසම් කියලා අපි හඳුන්වනවා. ඒක තමයි සාමාන්‍යයෙන් මේ ඥාති සංග්‍රහය කියන එක. තමන්ගේ නෑයට අදින එක. ප්‍රින්සිපල් ගේ පුතා ඉස්කෝලේ ප්‍රධාන ශිෂ්‍යනායකයා වෙන එක තමයි මේ නෙපොටිසම් කියන සංකල්පය. එතකොට අපිට ලංකාවේ ඕන තරම් උදාහරණ තියෙනවා ඥාති සංග්‍රහය ගැන. එතකොට අපි එතනින් එහාට ගිහලා ක්‍රොනිසම්. අපි කතා කරා මේක ගැන ආයතනයක ඕගනයිසේෂන් ස්ට්‍රක්චර් එක ගත්තොත් ආයතන ව්‍යුහයේ සුපර්වයිසරි ලෙවල් එකෙන් පහළවෙනි සබෝඩිනේට්ස්ලට ඔවුන්ගේ දක්ෂතා හා සුදුසුකම් කියන කාරණා පදනම් නැතුව ඔවුන්ට සලකනවා නම් අන්න අපි ඒකට කියනවා ක්‍රොනිසම් කියලා. තවත් එකක් තියෙනවා. ඒ තමයි පොලිටිකල් ෆේවරිටිසම් කියන එක. තමන්ගේ පක්ෂයේ ඉන්න කෙනා, තමන්ගේ පක්ෂයේ අනුගාමිකයා, තමන්ගේ දේශපාලන දැක්ම විශ්වාස කරන කෙනාට සලකනවා උසස් වීම පත්වීම සමාජය හම්බෙන්නේ මෙන්න මේ කියන එකත් එක්ක. තවත් ප්‍රභේදයක්, තවත් ඇදිල්ලක් තියෙනවා. ඒ තමයි සෙක්ෂුවල් ෆේවරිටිසම් කියන එක. සෙක්ෂුවල් ෆේවරිටිසම් කියන කාරණාවේදී වෙන්නේ මිනිස්සෙක්ගේ ලිංගිකත්වයේ පදනම්ව මේ කියන පක්ෂපාතීත්වය අනුග්‍රහය දැක්වීම සිද්ධ වෙනවා. හැබැයි මේ එකී මෙකී නොකී මේ සියලුම ඇදිලි වලින් වෙන්නේ මොකක්ද අවසානයේ? අර අපි කතා කරන සුදුස්සාට සුදුස්සු වෙනා හිමිවීම. සාමාන්‍යයෙන් මේකෙදි අපි කියනවා මේ එහෙයියන් නිර්මාණය කිරීම කියලා. එහෙයියෙක් කියන්නේ කාටද? කියන හැම දෙයකටම Tamanට ඉහළින් ඉන්න කෙනෙක්, Taman නියෝජනය කරන තැනක ඉන්න ඉහළින් ඉන්න කෙනෙක් කියන හැමදේම අනුමත කරන කෙනෙක්. ඒතර එහෙයියට තමයි මේ වරප්‍රසාද වරදාන සියල්ල මේ ක්‍රමයේ ඇතුලේ මේ ෆේවරිටිසම් කියන පක්ෂපාතීත්වය හරහා ලැබෙන්නේ. එතකොට ඔබ එහෙයියෙක්ද කියන එක ඔබෙන් අහන්න පුළුවන්. එහෙම නැත්නම් ඔබ එහෙයියන් නිර්මාණය කරන කෙනෙක්ද කියන එක ඒ ප්‍රශ්නේ ඔබට අදාළ. හැබැයි මේ ප්‍රශ්න දෙකෙන් එකකට උත්තරේ වුණා. එකකට හෝ උත්තරේ වුණා අනිවාර්යයෙන්ම ඔබ මේ රටේ ජාතික ප්‍රශ්නයකට දායක වෙමුනේ ඉන්න කියන දේ මේ ඉන්න සීතල ඉතල වැඩසටහන අසන්නන ඔබට මතක් කරන්න මම කැමතියි. ඒකට හේතුව තමයි සාමාන්‍යයෙන් ඕනෑම ආයතනයක වංචාව, දූෂණය, ඌන උපයෝජනය, සම්පත් අවභාවිතය මේ කියන සියලුම දේවල් වලට පර්යේෂණ මට්ටමේ හොයාගෙන තිනවා, සමාජ විද්‍යාඥයෝ හොයාගෙන තිනවා මේ පක්ෂපාතීත්වය. එහෙම නැත්නම් මේ පුද්ගලයෙක්ගේ දක්ෂතා හැකියාව පදනම් කරගන්න නැතුව වෙනත් සාධක පදනම්ව අනුග්‍රහය දැක්වීම හේතු වෙලා තියෙනවා කියලා. ඒ නිසා අවසාන වශයෙන් මේක සමාජ විද්‍යාත්මක ප්‍රශ්නයක්, මේක මිනිස්සුන්ගේ ජීවිතත් එක්ක බැඳිච්ච ප්‍රශ්නයක්. එතනින් එහාට ගිහිල්ලා මේක ආයතනික මට්ටමේ ප්‍රශ්නයක් බවට පත් වෙනවා. හැබැයි ඒ ආයතනික මට්ටමේ ප්‍රශ්නය අවසාන වශයෙන් ජාතික මට්ටමේ ආර්ථික අවපාත දක්වා ආර්ථිකයන්ගේ පරිහානියන් දක්වා දිවෙන ප්‍රශ්නයක් බවට මේ ෆේවරිටිසම් අපිට හඳුන්වන්න පුළුවන්. ඒ නිසා මම නැවත වතාවක් අහන්න කැමතියි ඔබගෙන්. ඔබ හේයෙක් වෙන්න එපා. ඔබ හේයන් නිර්මාණය කරන්නෙක් වෙන්න එපා. ඔබ පුද්ගලයෙක්ගේ දක්ෂතා හෝ දක්ෂතා, ඔහුගේ තියෙන ආත්ම විශ්වාසයේ පදනම්ව ඔහු හා බැඳිච්ච ඔහුගේ තියෙන විභවතාවයන්ට තැන දෙන නායකයෙක් වෙන්න පුළුවන්. ඔබට තරුණයෙක් වෙන්න පුළුවන්. ඒ නිසා කිසිසේත්ම ඔබට එහෙම නැත්නම් මේ රටට, එහෙම නැත්නම් මේ ජාතියට, ඔබ වැඩ කරන ආයතනයේ උන්නතියට ඔබ වැඩ කරන්න අවශ්‍ය නම් ඔබ කොන්ද පණ ඇති කෂේරුකාව කෙලින් තියෙන ආත්ම විශ්වාසය සහ දක්ෂතාවයෙන් පිරි මිනිසෙක් වෙන්න කවදාවත් කාගේවත් අනිසි පක්ෂපාතීත්වය, අනිසි අනුග්‍රහය තුළ ජීවත් වෙන මිනිසෙක් වෙන්න එපා. බොහොමත්ම ස්තුතියි. Thank you very much. හිරන් මට කියන්න බලන්න මේ දැන් මෙතන ඉන්න අපේ දෙවනි වටේ අපේ ඩිස්කෂන් රවුන්ඩ් එකේ අපි සාමාන්‍යයෙන් ප්‍රශ්න අහන එකමයි කරන්නේ. මෙතන එහෙයියෝ ඉඳලා තියෙනවද අපේ ෂෝ එකේ? මගේ පෞද්ගලික මතය සෙන්ටර් නැහැ. අපි මේ සීතල ඉතල වැඩසටහනට ඔබටත් ආරාධනා කරන ඔබ සුදුස්සෙක් බව ඔබට හැඟෙනවා නම් ඔබට අපිත් එක්ක එකතු වෙන්න පුළුවන්. අපි ඔබේ සුදුසුකම් අනිවාර්යෙන්ම බලනවා. අනිවාර්යෙන්ම. Because always the talent and the hard work that is put behind your work is what matters. And Tarindu, thank you very much for bringing to us a very different perspective on this topic. You took us to sexual favoritism, which I believe is very abundant in Sri Lanka, something that needs major discussing. And also the very word you put, I really admire that, the word professionalism, how that is opposed in a way to the word favoritism. And Hirani, he mentioned a lot of things, how even the very small bias that takes place at the level of a small company goes on to making big changes and big biases that will lead to a destruction, definite a destruction in a national scale as well. Thank you very much, Sarindu, for outlining very short and key areas that we might have missed in this episode. Hirani? ඇත්තටම ඔසන්රු මේ තරිඳුගේ කතාවේදී අපි මේ පක්ෂපාතීත්වය කියලා නිර්වචනය කරන වචනේ නිර්වචනයෙන් පටන් අරගෙන මොන විදිහටද පක්ෂපාතීත්වය කියන එක අපිට කොටස් කරගන්න පුළුවන් කියන තැනට එනකන් තරිඳු කතාව අරගෙන එනවා. අන්තිමට ඔහු අපෙන් ප්‍රශ්නයක් අහනවා. ඔබ එහෙයියෙක් වෙනවද? එහෙයියන් නිර්මාණය කරන කෙනෙක් බවට පත් වෙනවද කියලා. පෞද්ගලිකව මේ ඔබේ ජීවිතයට මොන විදිහටද ආදේශ කරගන්නට පුළුවන් කියන එක මේ විරාමය තුළදී ඔබ ඔබෙන් ප්‍රශ්න කරන්න. ඔබ අද ඉන්න තැන නැත්නම් ඔබ අනාගතයේ ඉන්න හීන දකින්න තැන ඔබ නිර්මාණය කරගත යුතුද? එහෙම නැත්නම්
එහෙයන් නිර්මාණය කරන කෙනෙක් තුළින් නිර්මාණය වී යුතුද? ඔබ හිතන්න මේ කෙටි විරාමයේ වෙනුවෙන්. And after that short commercial break, we are now back with your favorite prime-time television show of the youth, Seethala, Eethala, where we were talking about favoritism and youth. Hope that break was enough for you to think about what those three speakers said, because we've got three more speakers aligned for you. Next up, our new speaker, Judy Jesudasan. It's hard enough to be successful and work your way up your career. But now imagine you do everything right and you outperform your colleagues, and yet your hard work is overlooked. This is quite a common practice that exists almost everywhere and anywhere. But does that mean it's the right thing to do? What really is favoritism? Simply means favoring another person, giving preferential treatment to another, but at the expense of another. Basically treating favorites differently. This is quite a common occurrence, especially in schools, workplaces. I myself have experienced the fair kids being picked simply because their melanin is low to perform at the ceremonies at school. Yet, there are those who believe that favoring a person is not a big deal. They think it's the right thing to do. Some people think having known people with you, people related to you, people who have social statuses, who have political connections, so that they can keep up with the reputation. Some even think it's their duty, it's part of their duty so that their relatives have a stable job or a stable, good salary. However, in a survey done by the Ohio State University in 2018, executives had admitted that more than 50% have had their favorites in selecting promotions, in making decisions based on promotions. And out of that, 96% have admitted that they have actually selected their favorites and disregarded the merit and talent of the proper people who deserve the place. So although employees might think that this would benefit them in the short term, but they need to realize that in the long term, this would not succeed. They would lose the trust of the employees in the company. They would lose the most loyal employees in the companies. So therefore, favoritism can have serious and negative business implications, and it's up to the leaders to identify and understand and put in places the policies and procedures to have a system to foster good leadership so that it can promote and identify proper talent and promote it as well. We need to teach equality and fairness so that the youth will implement it when they go into the society. As future leaders, it is our responsibility to make sure that the right talent gets the right place. සුදුසාට සුදුසු තැන ලබා දීමට අපි වග බලා ගත යුතුයි. Thank you. Thank you very much, Judy. ජුඩිගේ කතාවේදී බොහොම අපූර්වවට කියවෙනවා. අපි හැමෝටම සැන්ඩ්‍ර මේ තියෙන ජීවන අත්දැකීම් අපි මොන හරි අවස්ථාවකදී මේ පක්ෂග්‍රාහී බව නැත්නම් පක්ෂපාතීත්වය නිසා අපි අසරණ වෙච්ච එහෙම නැත්නම් අපිට මුහුණ දෙන්න වෙච්ච සිදුවීම් අපි හැමෝගෙම ජීවිතය තුළ මොන යම් හෝ අවස්ථාවකදී තියෙනවා. ඒ බොහොම අපූර්ව උදාහරණයක් එක්ක කතාවට එනවා. ඒ විතරක් නෙවෙයි අපිට සාර්ථක පුද්ගලයෙක් විදිහට රැකියා ස්ථානයේදී පාසලේදී නැත්නම් සමාජයේදී දියුණු වෙන්නට අවශ්‍ය නම් ඇයි අපිට බැරි අපේ කුසලතාවයන් වර්ධනය කරගෙන ඒ තැන නිර්මාණය කරගන්න. නමුත් අනිත් පැත්තෙන් සමාජයේ පොදු ප්‍රශ්නය වෙන මේ නැවත වරක් මේ පක්ෂපාතීත්වය කියන දේ ඉස්මතු වෙනවා. ඒක නිසා අය අවසානයේදී අපිට අරගෙන එන විසඳුම එහෙම නැත්නම් ඇයගේ තීරණය ඇයගේ අදහස වෙන්නේ මේ සමානුපාතික ක්‍රම එහෙම නැත්නම් සමානාත්මතාවය කියන දේ. සුදුසුට සුදුසු තැන නියමිත කෙනාට නියමිත තැන ලැබෙනවා නම් අපිට ප්‍රශ්න අවම වෙයි සුදුසාට සුදුසු තැන ලැබෙයි. Central. Definitely. Hiranya, she focused on something very important. මේ company එක දාගන්න යන එකෙන් වෙන්නේ මොකද්ද? ඇත්තටම අනිසි අනුග්‍රහය කියන දේ වැරදි.
හැබැයි මම පොඩි ප්‍රශ්නයක් අහන්න කැමතියි මේ කතිකයන්ගෙන් පොඩ්ඩක් හිතලා බලන්න. මම වැරදි වෙන්නත් පුළුවන්. අනිසි අනුග්‍රහය අපි අමතක කරලා කෙටි වෙලාවකට ඒ අනිසි අනුග්‍රහය ලබා ගන්න පුළුවන් හැකි කියන මතය ඒ එම්ප්ලොයිස් අර තියෙනවා නම් ඒක හින්දා නෙමෙයිද මේගොල්ලෝ එක දාගන්න සහ මේ ක්‍රියාශීලීත්වයෙන් වැඩ කරන්න. ගොඩක් ආයතන ගොඩක් මේ කම්පිටිෂන් එක හැදෙන්නේ. මම නිකන් අහලා බලන්නේ ඕක කතිකයන්ගෙන් පොඩ්ඩක් හිතලා බලන්න. ඒ දේ හින්දා නෙමෙයිද ප්‍රොඩක්ටිවිටි වැඩි වෙන්නේ. හැබැයි ඒ දේෙන් නරක බෑඩ් ඉෆෙක්ට්ස් ගොඩක් අනිවාර්යයෙන්ම තියෙනවා. කතා කරන්න පුළුවන් තව පොයින්ට් එකක්. මොකද මේ මට දැනුනේ හිරන්නේ අපි මේ අනිසි අනුග්‍රහයේ නරකම විතරයි කතා කරන්නේ. හොඳකුත් වෙනවා. හැබැයි හොඳ වෙන්නේ කිසියම් ලොකු බරපතලතාවයක් එක්ක. So I would like to pose that question to all six of you. සෙන්ඩ්‍රෝ එක මේ ජෝඩිගේ කතාවේදීම කියනවා සමහර විට කෙටි කාලයකට සුබවාදී වෙන්නට පුළුවන් ඒක. නමුත් දීර්ඝ කාලීනව අපි බලනකොට මේක ආයතනයට එහෙම නැත්නම් රටට අනිසි ප්‍රතිඵල ලබා දෙන හේතුවක් වෙන්නටත් පුළුවන්. Because in the long run, anyway, it leads to very detrimental issues. So keeping that in mind, which the speakers definitely will answer, we will now go to our next speaker, Anjana Dilshan. ආයුබෝවන්. අද සීතල ඊතල තුලින් මම කතා කරන්න යන්නේ ශ්‍රී ලංකාවේ අධ්‍යාපන ශාස්ත්‍රයේ ඇති අනිසි අනුග්‍රහය පිළිබඳවයි. මේ ලෝකෙට දරුවෙක් ඉපදුන දා පටන්ම සෑම දෙමව්පියෙක්ම තමාගේ දරුවාව යම්කිසි පාසලකට දැමීමට සිහින දකිනවා. ඒ සිහින දැකීමත් සමග තමාගේ දරුවාව හොඳ උසස් පාසලකට දැමීම ඔවුන්ගේ අභිප්‍රායයි. ඒ අභිප්‍රාය සකසා ගැනීමට ඔවුන් කරන්නේ එක් සමහරක් විට අනිසි මාර්ගයකින් ගිහිල්ලා එක් බලල් හස්තයන් මාර්ගයෙන් ඒ ළමයව ඒ පාසලට දැමීමයි. එතකොට ලංකාවේ අධ්‍යාපන ශාස්ත්‍රයේ මේ පාසලකට දැමීමදී කරුණු තුනක් බලපාන. කරුණු කීපයක් බලපාන මම ඒ කරුණු කීපයකින් තුනක් ගන්නවා. එකක් අවුරුදු 5ක ඡන්ද බලය. අනිත් එක අවුරුදු 5ක පදිංචිය, ස්ථීර පදිංචිය. තව ගෙවල් වල ඔය ඔප්පු තිරප්පුත් බලනවා. මම අහන්න කැමතියි ලංකාවේ ළමයෙක් පාසලට දාන්න අම්මගේ තාත්තේ ඡන්ද බලය මොකටද බලන්නේ? මෙතනදී ඒ ළමයට පාසලට ඇතුළත් වීමේ අයිතිය නැති වෙනවා. ඔන්න ඔතනදී ෆේවරිටිසම් කියන්නේ නැත්තම් කියමු අපි ඔය නෙපොටිසම් නැත්නම් ඇමති කෙනාගේ සාමාන්‍යයෙන් ලංකාවේ බලවත් කෙනෙක්ගේ පුද්ගලයා පාසලට ඇතුළත් කිරීම ඉතාම ලේසි. අන්න ඔතනදී ඔය ෆේවරිටිසම් කියන දේ ඇති වෙනවා. ළමයෙක්ට පාසලට යාමට අවුරුදු 5ක ඡන්දයක් බලන්නේ ඒ ළමයට ඡන්ද අයිතිවාසිකමක්වත් තිබිලද? දෙමාපියන්ගේ ඡන්දේ බලන්නේ. අන්න එතන පටන් මේ පාසල් පද්ධතියෙන් පටන් ගන්න දේ ජීවිතයේ රැකියාව ජීවිතයේ විවිධ අවස්ථාවලදී ඒ ළමයා ඒ අනිසි අනුග්‍රහය බලාපොරොත්තු වෙන්නේ නැද්ද? අපි රාජ්‍ය සේවය ශ්‍රී ලංකාවේ කිව්වා වගේ 40%ක් රාජ්‍ය සේවයෙන් වැඩ කරන්නේ. රාජ්‍ය සේවයේ හැමෝම නෑ මගේ අම්මත් රාජ්‍ය සේවයේ වැඩ කරන්නේ. හැබැයි යම්තා පුද්ගලයෝ ඉන්නවා පාසලට ඇතුළත් වීම මේ මගේ ජීවිතේ මම උදාහරණයක් කතා කරන්නේ. මම පාසලට ඇතුළත් වෙන්න යනවා. මේ මගේ ජීවිතේ. ඒ පාසලේදී එක ගුරුවරයෙක් පාසල ඉදිරියේ එනවා. පුතේ ඇයි මේ ඉස්කෝලේ ඉස්සරහින්? අපේ අම්මා කිව්වා ඉස්සරට සර් මේ පුතා පොඩ්ඩක් ඉස්කෝලේට දාගන්න බැලුවි. එන්න අම්මා කියලා එක්කන් ගියා ලස්සනට. ඔන්න ඔතනදී කිව්වා වැඩේ නම් කරගන්න පුළුවන් පොඩ්ඩක් මුදලක් වියදම් වෙයි. අන්න එතනදී අර මම මේ මුදල දීලා ඒ ඉස්කෝලේට ගියා නම් එදා මට වඩා හොඳ රිසල්ට් එකක් ගන්න ළමයට මොකද්ද වෙන්නේ? අධ්‍යාපන ශාස්ත්‍රයේ මේ වෙන දේ අපි නැවැත්විය යුතුයි. ඒ දේ නැවැත්තුවා නම් ඔය අධ්‍යාපනයේ අපි හැමදේම හදාරන්නේ අධ්‍යාපනයේ පටන්ගෙනනේ එක වසරේ ඉඳන් ආයන්න කියන තැනින් පටන් ගත්තා නම් ඔය දේ ඔය වචන එතනින්ම අයින් කරන්න පුළුවන්. එහෙනම් ඉස්සෙල්ලා අපි රට හදන්න කලින් අපි කොන්දක් කෙලින් තියාගෙන හරි දේ කරන්න පුරුදු වෙන්න ඕනේ. සුදුසාට සුදුසු තැන දෙන්න ඕනේ. අපි ඒ සුදුසාට තියෙන තැන ගන්න නැතුව මේ රට යහපත් තැනක් කරන්න පුළුවන්. Thank you very much, Anjana. සෙන්ඩ්‍රා මේ
ඔබත් පාසලේ ප්‍රධාන ශිෂ්‍ය නායකයා නිසා මටත් එහෙම අතීතයක් තිබ්බ නිසා මම පොඩි ප්‍රශ්නයක් අහන්න කැමතියි. අපි ශිෂ්‍ය නායක මණ්ඩලයක් එහෙම නැත්නම් කුමන හෝ නායක දැන් මේ ශිෂ්‍ය පාර්ලිමේන්තු පවා තියෙනවා පාසල් පද්ධතිය තුළ. මෙන්න මේ නායකත්වයේ උසුලන පාසල් පද්ධතිය පාසලේ ඇති වෙද්දී මොන විදිහටද සෙන්ට්‍රෝබල ඉස්කෝලේ මේ ක්‍රියාපටිපාටි එන්නේ? සුදුසු කම් මතද එහෙම නැත්නම් මේ අපි අද කතා කරන මාතෘකාව තුළ ඒකට වැඩි නැඹුරුතාවයක් තියෙනවා? නෑ දැන් ඒ දේ ගත්තම ඇත්තටම අංජනත් මාත් එකම පාසලේ හිටපු ප්‍රධාන ශිෂ්‍ය නායකයෝ. ඉතින් ඒ දේ ගත්තම හිරන්නේ අපිට කියන්න පුළුවන් ඇත්තටම ඒ පාසලේ අපේ මම මගේ පාසලෙන් කතා කරොත් ඇත්තටම අපේ හැම ප්‍රින්සිපල් ඉඳලා යට ඉන්න සිකියුරිටි අංකල් පවා බලනවා සුදුසුකම කතා කරනවා. මේ ළමයා වඳිනවද? මොකද අපේ පාසලේ ඇත්තටම මම දැන් පාසලෙන් අවුට් වුණත් සිකියුරිටි අංකල්ටත් වැඳලා තමයි මම එළියට එන්නේ. මොකද ඇත්තට මේ ගෞරවය ඒ අදාළ ගෞරවය කෙනාට උනත් තියාගන්න ඕනේ. දක්ෂතාවය විතරක් නෙමෙයි. හිතන්නේ තමන්ගේ ගුණ අන්න හරි. අන්න ඒවත් විශේෂයෙන්ම පාසලක වැදගත් දේවල්. මම හිතන්නේ ඒ දේවල් අපි ඔයා මගෙන් අහපු දෙයට උත්තර අංජන අපිට අද මේ වැඩසටහනේදී අපිට එයා පෝට්‍රේ කරලා දුන්නා. He showed us how this very the core values, and it's not just the talent that affects, that is the opposite of nepotism, it's also the values, it's also the goodness and the virtues that you have, and along those lines. So thank you very much Anjana for focusing on the education sector as a school child, former school child yourself, and bringing us that perspective. That being said, Hiranya, let's go to our final speaker of the day, Matishi Adya Disanayaka. Favoritism in youth. Okay, let me start. When we consider any grown-up or an adult, basically how he or she behave, the thinking pattern, the social interactions, academic background, almost everything is basically depending on how he or she has gone through his school life. Because after our parents, the main contribution to make who we are today is done by our school. I think we all agree with that. So, even when considering about this topic, it is very important to discuss how favoritism is running inside one's school life. පාසල් අනවස ළමයෙක් ගත්තොත් එයා බොහෝ දුරට එයාගේ කාලය ගත කරන්නේ එක්ක නිවසේ එහෙම නැත්නම් පාසලේදී. So, when we are considering about a school child, mainly he or she is facing parental favoritism, and the other thing is favoritism in school, which is shown by teachers, maybe peers, maybe senior students, like that. So, considering about effects of favoritism, I have to tell you a very important thing. අතන මොකද මම හිතාගෙන හිටියත් මේ හුඟක් වැරදියට මම හිතාගෙන හිටපු දෙයක් තමයි favoritism කියන එකෙන් bad impacts ලැබෙන්නේ unfavored party එකට විතරයි කියලා. But no. Favoritism creates bad impacts on both the favored and unfavored party. I'll tell you a very good example to prove this. A recently published study by Cornell University Carl Pilmer, a professor, in the book The Favorite Child, explains that both favored and unfavored children are vulnerable to depression because there is a tension associated with being chosen as well as not being chosen by the parent important to the child. That is related to parental favoritism, but this is common to everything. I'll tell you the bad effects later. And now, according to child psychology, එක psychology වලින් කියන දෙයක් අපි කැමති ඒක අපිත් ෆේස් කරලා තියෙන දෙයක් අපි කැමති හිතන්න අපේ අම්මලා මේ ලෝකේ අනිත් හැමෝටම වඩා අපිට ආදරේ කියන එක. එතකොට ඒක that is something we crave for, that is something we need, that attention, love, we need that a lot. So, එච්චර craving එකක් attention එකක් ඕන වෙලා තියෙද්දි feeling neglected or rejected creates a very bad impact on one's emotional health. Like being grown up, it creates very bad impacts. And if we consider the school, I have seen, maybe in my school as well, like when we consider about concerts, sports, tournaments, repeatedly the same set of students are getting selected, like the very smart kids, the people who can impress the teachers, maybe they are very good looking, they are very friendly, they are getting selected repeatedly, while the so-called ordinary children are being neglected and they are not getting any chance to improve themselves or else to show their hidden talents. So as I told you, finally, favoritism is creating many bad effects on both the parties.
So as a solution, what we can do is being conscious. අද මම අප්පච්චිත් එක්ක ඉදි වාහනේ කතා කරලා එකක් එක මම දැක් කියන්නම්. මම මේක ගැන කතා කරද්දී හොඳ එක්සැම්පල් එකක් කිව්වා. සම්මා සතිය. As Lord Buddha say, being conscious about what we are doing. අපිට ඒකට prevent වෙන්න පුළුවන් අපි favoritism පෙන්නන එක. Because being prevented by showing favoritism is very important. So and also not showing favoritism. මධ්‍යම ප්‍රතිපදාව. As always, we have everything we can take from Lord Buddha. මේ concepts දෙක ගත්තොත් හොඳටම තේරෙනවා අපිට මේ දැන් කලින් කතා කරපු speakers ලා ගොඩාක් solutions කිව්වා what we can do and all. But finally, being very conscious, madhyam, I'll end this like this, madhyam pratipadawa and samma satya. May the concept improve growth, we can create a good solution for this issue. Thank you. Favoritism creates not only unfairness towards the unfavored, but also towards the one who is favored. Thank you very much for mentioning this, for mentioning these very valuable points. I believe she spoke a lot about the school life and how within schools, when the fair boy or the fair girl is chosen, apart from the one who may not be looking as pretty, but what is the standard of pretty that people are looking for? Everyone is beautiful in their own way. And thus, she spoke about how being controlled yourself, samma satya, කියන දේ සහ බුදුහාමුදුරන්ගේ ඇත්තටම ගොඩක් දේවල් ගන්න දේවල් තියෙනවා කියලා ඇය අපිට කිව්වා. ඒ දේවලුත් එක්ක ඇත්තටම අපේ බයස් එක කියන එක අඩු කරගන්න පුළුවන් නම් මම හිතන්නේ අපිට ඒක සම්පූර්ණයෙන්ම අයින් කරන්න බෑ because as long as we are humans we are always biased. And there is a beautiful quote as well. Those who understand that they are biased are the wise ones. Naturally, there is always bias. So, thank you very much, Adya, for mentioning these beautiful points in this topic. Irane? සැන්ඩර් දැන් ඔයා කිව්වම අපිට සම්පූර්ණයෙන් නවත්තන්න බෑ කියලා මට හිතෙච්ච දේ තමයි අපි රොබෝලා නෙවෙයිනේ. අපි සිතුවිලි එක ගනුදෙනු කරන මිනිස්සු. හැබැයි අපිට පුළුවන් නම් නිවැරදි සිහියෙන් මේ මධ්‍යම ප්‍රතිපදාවක් නැත්නම් මැදුම් පිළිවෙත මේ මැද කියන කොටසේ ගමන් කරන්නට අපි පක්ෂපාතී නොවි පක්ෂග්‍රහණයට ලක් නොවි ඉන්නට අපිට හැකියාව තියෙනවා නම් නිවැරදි සිහියෙන් ජීවත් වෙන්නට පුළුවන් නම් අපිට හැකි වෙයි අපේ දැනුම එහෙම නැත්නම් අපේ කුසලතාවය තුළින් අපේ අරමුණු කරා රඟා වෙන්න. ආද්‍ය කියන විදිහට මේ ලාභ ප්‍රයෝජන මේ පක්ෂපාතීත්වය නිසා ලාභ ප්‍රයෝජන ලබන පුද්ගලයා වගේම මේ ලාභ ප්‍රයෝජන නොලබන පුද්ගලයා කියන මේ කොටස් දෙකටම අවාසි සිද්ධ වෙන අවස්ථාවන් තියෙනවා. ඉතින් ඇත්තටම මේ පක්ෂපාතීත්වය මේ සමාජය තුළ පවතිනට අවශ්‍යද නැද්ද? අපි තවදුරටත් කතා කරමු මේ කෙටි විරාමයෙන් අනතුරුව සීතල ඊතල වැඩසටහනේ. And after that short break, we are now back discussing favoritism in youth at your favorite primetime youth show, Seethala, Eethala. Now, the speakers have been discussing quite a lot, Hirane, but I have a question that I posed earlier that I'd like to ask, the rather untouched side of nepotism. දැන් අපි දම ඉස්සර කිව්වා වගේ අපේ ආයතනවල තියෙනවා මේ එක දාගන්න කල්චර් එකක්. ආයතන විතරක් නෙමෙයි අපේ පාසල්වල උසස් අධ්‍යාපන ශාස්ත්‍රයක ඕනම තැනක තියෙනවා. දැන් මේ දෙත් එක්ක ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම ඕගොල්ලෝගේ වෘත්තීන්වල ඕගොල්ලෝගේ පාසල්වල ඕගොල්ලෝ අධ්‍යාපන හදාරපු තැන්වල මේ දේ දැකලා ඇති. දැන් මේ එක දාගන්න කල්චර් එක තිබුණේ නැත්තම් ඕගොල්ලෝ ඒ කම්පිටිෂන් එකත් එක්ක ඇවිල්ලා අද මේ ඉන්න තැන ඉඳීවිද? මොකද ඒ හැමෝටම මේක ආයිති නෑ. මම කියන දේ වැරදි වෙන්නත් පුළුවන්. කතිකයන්ට බාරයි මේ දෙයට පිළිතුරු දෙන්න. මොකද හිතන්නේ? ඇත්තටම මම කැමති මේ ප්‍රශ්නෙට උත්තරය දෙන්න. අපි දැන් බලමු ඉස්සෙල්ලා අපි ඩිෆරෙන්ෂিয়েට් කරනවා මම හිතන්නේ nepotism එහෙම නැත්නම් favoritism කියන එකත් ඒ වගේම merit වලට මොකක් හරි තනතුරක් ලබා දෙන එක සුදුසුතන ලබා දීම. අපි සිනාරියෝ එකක් ගමු. මොකක් හරි අපි ගමු කම්පැනි එකක් දෙන්නෙක් ඉන්නවා එක්කෙනෙක්ට අවුරුදු 2ක එක්ස්පීරියන්ස් තියෙනවා. තව එක්කෙනෙක් ඉන්නවා එයාටත් අවුරුදු 2ක එක්ස්පීරියන්ස් තියෙනවා. එක්කෙනෙක් දෙන්නගේ performance සමානයි. බට් එක්කෙනෙක් ඉන්නවා උදේට වැඩට එනවා කට්ටියට ග්‍රීට් කරලා කට්ටියත් එක්ක හොඳට ටීම් ප්ලේ කෙනෙක් ඉදිරියට පුළුවන් නැත්නම් ඔෆිස් එකේ මොකක් හරි ඉවෙන්ට් එකක් තියෙනවා එයා තමයි ඉවෙන්ට් එක හෝස්ට් කරන්න යන්නේ. එහෙම කෙනෙක් ඉන්නවා. අනිත් එක්කෙනත් performance වලින් more or less සමානයි බට් එයා ඉතින් වැඩට යනවා වැඩි ඉවරලා ගෙදර යනවා එහෙම කෙනෙක්. එතකොට දැන් අපි ප්‍රොමෝෂන් එකක් දෙනකොට ගොඩක් වෙලාවට ප්‍රොමෝෂන් එක හම්බෙන්නේ කාටද?
අනිවාර්යෙන් අර පළවෙනි එක කියන්නේ මොකද එයා කල්චර් එකට ගලපෙනවා ටීම් එකත් එක්ක වැඩ කරන්න පුළුවන්. ඒකට එහෙම කෙනෙකුට දැන් performance වලින් එක ෆැක්ටර් කරන්න බැරි වුණාට අර එයාගේ soft skills ටික ඇත්තටම එයාට හම්බෙන්නේ එයා favorite නිසා තමයි. but ඒක ඇත්තටම හම්බෙන්නේ එයාගේ merit එකට. මොකද එයා උනන්දුවෙන් වැඩ කරනවා. එයාගේ skill එකට හම්බෙන්නේ. ඒකට එහෙම හම්බෙන එකට මම හිතන්නේ ඒක favoritism කියන එක සාධාරණයි කියලා. ඒක favoritism නෙමෙයි. ඒක merit වලට අට හම්බෙච්ච එකක්. හැබැයි වෙනස් තියෙන්නේ merit එක factor කරලා නැහැ office එකේ performance appraisal වලට. හැබැයි ඒක merit එකට හම්බෙච්ච එකක්. හැබැයි යා වැල්ලා ඒතොර ඒක favoritism නෙමෙයි. and සැන්ඩ්‍රෝ කිව්ව example එක මම හිතන්නේ අපි ගොඩක් සමහර perform කරන කට්ටිය ඒ වගේ අර first කියපු එකනගේ scenario එකේ ඉඳලා තියෙනවා. හැබැයි අනිත් example එක තමයි අර එහරම කරනවා යා වැඩ වෙලාවට වැඩට එනවා events වලට ඉන්නවා. හැබැයි අනිත් එක්කෙනා අර දෙවෙනි එක්කෙනා එයාගේ religion එක එහෙම නැත්නම් race එක නැත්නම් එයාගේ gender එක සමානයි එයාගේ boss ගේ gender එකට. එහෙම එක්කෙනෙක්ට තන දෙනවා නම් අන්න ඒක තමයි favoritism වෙන්නේ. ඒ favoritism කියන එකේ මම හිතන්නේ ඇත්තටම concept එක අපි ඔළුවට දා ගන්න ඕනේ ඉස්සෙල්ලම. තමන්ට කන්ට්‍රෝල් එකක් නැති. තමන්ගේ හැමේ පාට නැත්නම් ජෙන්ඩර් එක, රේස් එක, රිලිජන් එක තමන් ඉන්නේ පැත්ත. අන්න ඒ ෆැක්ටර්ස් වලට ඔයාලට මොකක් හරි තැනක් දෙනවා නම් අන්න ඒක ෆේවරිටිසම්. හැබැයි ඔයා මොකක් හරි earn කරන එකක්. අර වගේ කම්පිටිෂන් එක මත ගිහිලා earn කරන එකක් හැම එක ෆේවරිටිසම් නෙමෙයි. ඔයාලට මෙරිට් වලට හම්බෙච්ච එක. මම හිතන්නේ ඒකෙන් අපිට උත්තරය හම්බෙනවා. මේ තුහන් මඩත් පොඩ්ඩක් ගැට් කරන්න දෙන්න. දැන් එක දා ගැනීම සහ එක හිමිවීම කියන්නේ දෙකක්. එක දාගන්නවා කියන්නේ යා එතනම තියෙනවා මොකක් හරි අපි කියන්නේ අල්ටීරියර් මොටිව් එකක් තියෙනවා. බිහයින්ඩ් ද සීන් එකක් එතන තියෙනවා. හැබැයි එක හිමිවීම කියන්නේ එකක්. අපි එක දාගන්න වැඩ කරන එකයි අපිට අපි කරන වැඩේට කැපවීමට එක හිමිවීම කියන එකයි දෙකක්. ඒතර මේක ආයතන උනත් විශේෂයෙන්ම ආයතනයක අපි අර කතා කරපු ක්‍රොනිසම් කියන එක. සුපර්වයිසරි ලෙවල් එකෙන් පහළට තියෙන මේ සේවකයන් සහ ඒ සේවදායකයන් එක්ක බැඳිලා තියෙන සංකල්පයක්. ඒතර එතනදී අඳුන ගන්න පුළුවන් වෙන්න ඕනේ හැමතැනකදීම මේ පුද්ගල වැඩ කරන එක දාගන්නද? එහෙම නැත්නම් ඇත්තටම ආයතනයේ සහ ඒ ආයතනයේ ඔබ්ජෙක්ටිව්ස් වලටද මේ කැපකිරීම කරන්න කියන එක. ඒතකොට මම හිතන්නේ සැන්ඩුගේ එක දාගැනීම කියන එක ඇත්තටම එක හිමිවීමත් එක්ක එතන තියෙනවා පොඩි පරතරයක්. ඒ පරතරයේදී මම හිතන්නේ පරතරේ ෆීල් වෙන්නේ ඔය ෆේවරිටිසම් කියන එකත් එක්ක. මට තව එක දෙයක් කියන්න එක වාක්‍යයක් මේ තනියු ඇත්තටම හරි හොඳ තැනකට ගියා කතාව අරන් ගියා. එක දාගන්න අපි උත්සාහ කරනකොට ඒක තැනකට ප්‍රොමෝෂන් එක හම්බුනාට පස්සේ ස්පිරිට් එක ඉවරයි. එතනින් පස්සේ ආ තැනකට ආවට පස්සේ ඉම්ප්‍රෙස් කරන්න කවුරුත් නැහැ. නැත්නම් ඒක ඉවරයි. මම හිතන්නේ පොතක් තියෙනවා work place super hero. මම හිතන්නේ පොතේ නම. ඒකේ කියනවා දැන් CEO උනාට පස්සේ රිපෝට් කරන්න කවුරුත් නැහැ. එතනින් ස්පිරිට් එක ඉවරයි. බෑ වැඩ කරනකට එක හම්බෙනවා නම් ඒක හැමදාම තියෙනවා. මොකද ඒක වැඩේ කරන ප්‍රොමෝෂන් එක ගන්න එක ගන්න නෙමෙයි. ආ වැඩේ කරන තෘප්තියක් හැම එකට එක හම්බෙනවා. ඒ නිසා හැම තමන් වැඩ කරනකොට එක දාගන්න උත්සාහ කරන්න එපා. ඒක හම්බෙන විදිහට වැඩ කරන්න. and ඒකට මම පුළුවන් ප්‍රශ්නයක් අහන්න චමත්කාගෙන්. Chamath, you mentioned in your speech that in the most of the governmental organizations, or I think any organization in general, you're more focused on the outcome instead of actually how you perform, instead of not the performance, but the outcome. But do you genuinely believe, in a more general scale, do you genuinely believe that there is enough performance appraisal mechanism to appraise the performance of the people? Because when you're getting a role of, say, a government position, because of the favoritism, the person who you're reporting to also would be someone that you know. So the appraisal also will be diluted. So do you think that we have enough mechanisms in our systems to have a fair appraisal? And if we don't, what kind of things that we can do to improve the situation in the country in general? No, so you're exactly right in that sense that we don't judge a person's performance. We judge their ability to come to work at 9 and go home at 4, whatever, no matter what their productivity is within that time limit, right? And also we expect government servants to conform to a certain idealistic standard, right? We saw on TV just yesterday where this lady in the wildlife department, Devani Jayatilaka, I think for yes, in the Gampha district, she was reprimanded for not conforming to a certain standard, basically not conforming to what your supervisors or people senior to you are doing. And that's the sort of culture we have created within these government sector organizations. There is no free thinking, there is no thinking outside the box. And because of that, there is a lack of talent who actually apply, who actually want to work in the public sector also. So there needs to be some sort of performance appraisal, and after that appraisal you can either move to a different department or a way to climb up the ladder that does not involve someone favoring you or someone politically appointing you. And that's why a lot of people are disillusioned in the government sector and the state bureaucracy and institutions, because these things happen. So you're completely right in saying that there should be some sort of appraisal. මට මේ
විවෘත ප්‍රශ්නයක් තියෙනවා ඉදිරිපත් කරන්න. අපි දැන් මේ පක්ෂපාතීත්වය නැත්නම් අනිසි අනුග්‍රහය කියන දේ විවිධ සමාජයන් ගැන කතා කරා. පාසල රැකියාව. හැබැයි අපි එක ශාස්ත්‍රයක් ගැන කතා කරේ නෑ. මේ මාධ්‍ය නාලිකා හැම නැත්නම් මාධ්‍ය වේදීන් තුලත් මේ පක්ෂපාතීත්වය. එහෙම නැත්නම් මේ අනිසි අනුග්‍රහය කියන දේ තියෙන මොන විදිහට ඔබ දකින්නේ මේක පවතිය යුතුද? එහෙම නැත්නම් අපක්ෂපාතීව නිවැරදි දේවල් සමාජගත කරන්නට ඕනේද? විවෘත ප්‍රශ්නයක්. අපේ රටේ මාධ්‍ය කියන දේ ගත්තොත් මම හිතන්නේ හොඳ තරකට හිරන්නේ මේ ප්‍රශ්නේ අරන් එනවා. දැන් මාධ්‍ය සහ දේශපාලන අතර වෙනසක් අපි දකිනවා තරුණයෝ විදියට. මේක පොදු ප්‍රශ්නයක්. මේක ඔබට මේ ප්‍රේක්ෂකයන්ටත් මම විමසන්න කැමති මේ ප්‍රශ්නේ. මාධ්‍ය දේශපාලන වෙනසක් අපි දකින්නේ නැහැ. මම නම් තරුණයෙක් විදියට මේ රටේ. ඒ කියන්නේ හැම පක්ෂයකටම මාධ්‍ය නාලිකාවක් ඉන්නවා. අපි කියන්නේ හැම පක්ෂෙම මේ අපේ රටේ ප්‍රේක්ෂකයන්ට සිද්ධ වෙලා තියෙන විශේෂම තරුණයන්ට සිද්ධ වෙලා තියෙනවා මොන මාධ්‍ය නාලිකාවෙන්ද තොරතුරු ගන්න මොන නාලිකාවේද ප්‍රවෘත්ති බලන්නේ කවුද ඇත්ත කියන්නේ මේ නිවුස් එකේ කියන එකක් ඒකේ අනිත් පැත්තේ මේ අනිත් නාලිකාවක් කියනවා ඒතකොට මාධ්‍ය ඇතුලේ ඔබ කියන්නේ නුසුදුසුයි කියලා මේ කියන දේ ඇත්තටම මිනිස්සෙක්ට චින්තන නිදහස එහෙම නැත්නම් සිතීමේ නිදහස කියන එකට එන්න ඕනේ නිදහස් සිතුවිලි නිදහස් තොරතුරු මාධ්‍ය හරහා සම්ප්‍රේෂණය වෙන්න ඕනේ. එතකොට මේ මාධ්‍ය ඇතුලේ කිසියම් දේශපාලන අපි කියන්නේ පොලිටිකල් ෆේවරිටිසම් මම කතා කරා කිසියම් දේශපාලන පක්ෂයක හෝ දේශපාලන කණ්ඩායමක න්‍යායන් නම් මේ නිදහස් චින්තනය කියලා අපිට පෙන්වන්නේ අපි එතනම හිර වෙලා තියෙනවා. එතකොට මාධ්‍ය කියන එක විශ්වාස කර හැකි නැහැ. මම හිතන්නේ මාධ්‍ය තමයි විශේෂයෙන්ම මේ පොලිටිකල් ෆේවරිටිසම් කියන එක ඉතාම ඉහළින් කරන ලංකාවේ එක ඉන්ඩස්ට්‍රියක් විදිහට අපිට මාධ්‍ය හඳුන්වන්න පුළුවන්. පොදුවේ මාධ්‍ය නෙවෙයි. අපි ගුණාත්මක මාධ්‍ය ආයතන ඕන තරම් අපිට තියෙනවා. නමුත් ප්‍රධාන මාධ්‍ය ගණනාවක් අපි දිහා බැලුවොත් මම හිතන්නේ මිනිස්සුන්ට නිදහස් සිතුවිලි වෙනවට කිසියම් දේශපාලන න්‍යායක් තමයි මේ හරහා එන්නේ. හැම විටම පොලිටිකල් ෆේවරිටිසම් කියන එක අපිට ඉතාම හොඳින් මාධ්‍ය හරහා හඳුනා ගන්න පුළුවන් කියන එක තමයි මගේ තරුණයෙක් විදිහට මගේ මතය. මේ තරුණයෝ කියූප එකටම මම පොඩි එකක් කරන්නම්. මාධ්‍යයට පුළුවන් ආණ්ඩුවක් වටන්නයි ආණ්ඩුවක් ගේන්න. ඒකතරම් සරලයි. ඔව්. දැන් තරිඳු ඔයා කිව්වා දැන් මාධ්‍ය නිදහස් මාධ්‍ය සහ දේශපාලන අපි තරුණයන් හැටියට අපි වෙනම දකින්නවා කියලා. දැන් අපි ඇත්තටම හිතන්නේ ගත්තොත් එහෙම මේ වෙනස්ව දකින්න දේ නිසා දැන් ඒ ඔබට ඒ සිතුවිල්ල ආවේ ඇයි? මොකද ඔබට ඒ නිදහස් චින්තනයක් ඇති වෙලා තියෙනවා. මොකද මම හිතන්නේ ඒක it's a good representation මේ අපි තරුණයා හැටියට ගත්තම බහුතරයක් තරුණයාට මේ දේ ඇත්තටම වැටහිලා තියෙනවා. මේ වෙනසක් තියෙනවා මේ දේ. වෙනසක් නැහැ. සමාවෙන්න වෙනසක් නැහැයි කියලා. මාධ්‍ය සහ දේශපාලනයත් එක්ක. හැබැයි ඉතින් ඒ වෙනසක් නැති කියලා දන්න නිසායි ඒ අපි නිදහස් චින්තනයේත් එක්ක අපි හිතනවා මේ channel එක මේ දේටයි බලන්න අපි මේ තොරතුරු ගන්නයි. ඔබ හිතන්නේ තරින් දැන් මේ බයස් එක නැත්තම් ඒ අපේ හිරන්නේ කිව්වා වගේ ඒ තියෙන ඒ පොලිටිකල් බයස් එක නිසා නෙමෙයිද ඒ විවිධ අපිට මාර්ග හම්බෙලා තියෙන්නේ මේ තොරතුරු ලබා ගන්න. ඒ විවිධ මාර්ගයේ එන තොරතුරු නිසා නෙවෙයිද ශ්‍රී ලංකාවේ සාමාන්‍ය ජනයා බුද්ධිමත් වෙන්නේ. මට පොඩි අතුරු ප්‍රශ්නයක්. ඔබ මොකද හිතන්නේ? සැන්ඩ්‍රු ප්‍රශ්නයක් නිර්මාණය කරලා ඒකට තියෙන විසඳුම ගැන කතා කරන එක නෙවෙයි මං හිතන්නේ. අපි කතා කළ යුත්තේ ප්‍රශ්නේ නිර්මාණය නොකිරීම. මාධ්‍ය තුළ ප්‍රශ්නයක් නිර්මාණය කරලා අපිට වෙනත් තොරතුරු එන තුලින් ඒවා අපි අගවේෂණය කරලා අපි නිවැරදි තොරතුරු ආග්‍රහණය කිරීම තුළින් ඒක එකතු කර ගැනීම තුළින් බුද්ධිමත් මිනිහෙක් නිර්මාණය කරනවා කියන්නේ ප්‍රශ්නයක් නිර්මාණය කරලා අපි කිසියම් විසඳුමකට එනවා කියන්නේ. හැබැයි මාධ්‍ය තුළින් නිදහස් තොරතුරු අපිට දෙනවා. නියම දේ රටේ තත්ත්වය, රටේ ආර්ථික තත්ත්වය. දැන් අපි මහ බැංකු වාර්තාව ගමු. ඇත්තටම රටේ ආර්ථික තත්ත්වය මේ මහ බැංකු වාර්තාවෙන් අපිට එනවා. එහෙමනම් අපි ඇත්තටම ඩිස්නි වර්ල්ඩ් එක ජීවත් වෙන්න ඕනේ. right? එතකොට ප්‍රශ්නේ නිර්මාණය කරලා එතනින් එහාට දැන් අපි විශේෂයෙන් දැන් මේ වැඩසටහන වලත් අපි ගොඩාක් ග්ලෝබල් රිපෝට්ස්, රිසර්ච් පර්යේෂණ අපි අධ්‍යයනය කරනවා. එතකොට දැන් ඒ වයින් අපි තොරතුරු ගන්නවා. හැබැයි අපේ රටේ ඇත්තටම මාධ්‍ය ආයතන වලින් කතා කරා නම් ෆේවරිටිසම් ගැන අපිට ප්‍රශ්නයක් නෑ. අපිට එහෙම නිදහස් චින්තනයක් අවදි කරන්න අවශ්‍යතාවයක් නෑ. ඒ නිසා මම හිතන්නේ සැන්ඩ්‍රුගේ ප්‍රශ්නේ නිවැරදි. අපි ඊට වඩා බුද්ධිගෝචරයි මිනිස්සු විදිහට මේ මාධ්‍ය ගැන තියෙන අවිශ්වාසයත් එක්ක. හැබැයි ඇයි මාධ්‍ය මෙච්චර වගකීම් යුතු ආයතන ඒ විදිහට මිනිස්සුන්ට අවිශ්වාසයක් නිර්මාණය කරන්නේ? ඒකයි මම හිතන්නේ සැන්ඩ්‍රුගේ ප්‍රශ්නෙට හොඳ උත්තරයක් වුණා කියලා මම හිතනවා ඒ විස්තර කිරීම. Sorry, I'd just like to add to that. I think as a solution to that, I think young people, that's why young people have lost trust, I think, in a lot of electronic media and print media. But we have moved to social media in order to express sort of unbiased views, if we can say that. So in that sense, we as young people have found creative solutions to these problems ourselves. So, and that is why there is
the more free thinking people on these platforms rather than consuming news that is given to us through, let's say, electronic media. We know which media institution supports which political party. So that's the reality of this country. But as opposed to that, I feel like I personally don't watch the news. Just because I know that I will not get an unbiased assessment of what is happening in this country. Plus, everything that is given to me is sensationalized. If someone says something in a press conference, like it is one sound bite that is given to me rather than the content of what they gave me. But then if I go on Twitter, let's say, I'm given a very unbiased analysis of what that person told me. So in that sense, I think social media has created a much more equal platform for young people to engage. In that sense, I slightly disagree with you, Chamanka. Even social media. So if you go and like post coming from say a capitalistic economy, then all your content, your feed will be rather socially engineered for you to have the information that you need. So there I disagree with you a bit. However, if you look at the usual national media that we have, then මම example එක ගන්නම් අපේ ආච්චි කෙනෙක් ඉන්නවා. ඒ ආච්චි මේ channel එක තමයි හැමදාම news බලන්නේ. අපි වෙලාවත් අනිත් channel එක දාලා news ආවත් එමෙ නෑ ඔය කියන්නේ බොරු මේක මෙහෙම කියන්නේ නෑ මෙයා මෙහෙම කියනවාද? ඒකේ news එක පෙන්නුවත් නෑ නෑ එයා කියන්නේ බොරු. එහෙම එක මේගොල්ලන් කැලි කපලා දාලා තියෙන්නේ. So people, you are hardwired, you are engineered by yourself to see what you like to see. So what you can do is, now whenever I see news, so I also see the same news that you all see, right? I fact check that myself. What I do is I go to Google and see if it's been reputed, so been cited by some other reputed sources, or if it's been fact checked, or I sometimes ask someone who has actually knowledge in that, so that whenever I come and quote everything I say in this show is being fact checked. How many of you do that? I think the youth. Yes, Irana? Yes, Tuhan. With the time limit, we have to move to the next round. So, Sure. today we were talking about the favoritism, පක්ෂපාතීත්වය. එහෙම නැත්නම් අනිසි අනුග්‍රහය කියන දේ තුළ විවිධ ශ්‍රේෂ්ඨයන් තුළ අපි කතා කරා සමාජයේ අපිට මුහුණ දෙන්න වෙන ගැටලු පිළිබඳව. ඒ විවිධ ශ්‍රේෂ්ඨයන් තුළ අපිට මොන විදිහටද මේ පක්ෂපාතීත්වය එක්ක ඉදිරි ගමනක් යා හැක්කේ? එහෙම නැත්නම් මේ සම්පූර්ණයෙන් නවතාලිය යුතුද? මොන වගේ විසඳුම් එක්කද එන්නට පුළුවන් කියන එක මේ කෙටි විරාමයෙන් අනතුරු අපි නැවත වරක් මේ කතිකයන් 6 දෙනා එක්කම කතා බහට ලක් කරමු. Favoritism and youth, with a heated and a very enthralling discussion and with lovely points distributed in this topic, we've come to the final solutions round, where these speakers will give their final take on this topic. Tuhan? Thank you, Sandro. මට කියන්න තියෙන ඉතාමත් සරල දෙයක්. ඔයා decision making position එකේ ඉඳලා ඔයා කාට හරි favor කරනවා නම් ඔයා එක්ක යනවා හිතන්න පුළුවන් ඔයාගේ ස්කෝල්ට ආදරෙන නිසා, ඔයාගේ රටට ආදරෙන නිසා, ඔයාගේ ජාතියට ආදරෙන නිසා නායක වැරදිවා මොන motive එක කරත් ඔයා එක්ක කරන්නේ රටට අපරාධයක්. අනේ වගේම ඔයා නම් ඒ favor එක ගන්න මනුස්සයා ඔයාත් කරන රටට අපරාධයක්. මොකද ඔයාටත් කරන්න අපරාධයක්. මොකද ඔයා ඒ favor එක ගත්තට පස්සේ ඔයාට ඇත්තටම පුළුවන් තැනක ඒක perform කරන්න ඒක සුදුසු රටට. එහෙම බැරි නම් ඔයා කරන්නේ ඔයාටත් අපරාධයක්. I believe that so if you are a decision maker, don't favor anyone. And if you are the one who is being favored, make sure you are more conscious about your decisions, because you are the true evil of the humanity. Thank you. I think in conclusion, I think we have so far discussed favoritism from a very idealistic standpoint. But I think if we go beyond that idealism, if we are to address favoritism as a whole, we need to change the inequalities that are prevalent within society. If we take our education system, although we say we have a free education system, is it really equal? Are resources divided equally? So the resources, if your resources are less, you are prone to go to someone and ask for favors. So if we are to address favoritism, I personally feel like we need to address social inequalities and the culture we promote to begin with. විශේෂයෙන්ම මම කියන්න කැමති දැන් සුදුස්සෙක්ට සුදුසුසෙන් දෙන එක මම දකින විදිහට හරිම සරලයි. හැබැයි සුදුස්සෙක් වෙන එක හරිම සංකීර්ණයි. එතකොට සුදුස්සෙක් වෙන්න පුළුවන් මේ තරුණයින්ට පුළුවන් දක්ෂතා පිරි මිනිස්සෙක් වෙන්න තමන්ගේ මතය වෙනුවෙන් කතා කරන, තමන්ගේ මතය වෙනුවෙන් හඬ නගන කෙනෙක්, තමන්ගේ ආයතනයට ඇත්තටම ආදරේ ආයතනයේ උන්නතිය වෙනුවෙන් වැඩ කරන කෙනෙක් වෙන්න තරුණයෙක්ට පුළුවන්.
එතකොට එහෙම තරුණයෝ නිර්මාණය වෙන්න ඕනේ මේ සමාජය තුළ. එහෙම තරුණයන්ට අතහිත දෙන එක, එහෙම තරුණයන්ට සුදුස්සන්ට, එහෙම සුදුසු තරුණයින්ට සුදුසු තැන දෙන එක මේ ආයතන ප්‍රධානීන්ට, එහෙම නැත්නම් මේ තීරණ ගන්න කොටසට, ගුරුවරුන්ට, පාසල් මට්ටමින්, රාජ්‍ය මට්ටමින්, මේ කියන ජාතික මට්ටම දක්වා මේ දේ කරන්න හරිම ලේසි. සුදුස්සෙක් සුදුසු තැන ගන්න එක. ඉතින් මං හිතන්නේ සුදුසු තැනට සුදුසු මිනිස්සු දක්ෂතා පිරිති මිනිස්සු ආවොත් මම හිතන රටක් ජාතියක් විදිහට අපිට මගහැරෙන ගොඩක් දේවල් කරන්න පුළුවන් වේවි. මේ රට මම අර කතා කරුවා අපි මැලේසියාව ගැන කතා කරා, අපි ලෝකේ දියුණු රටවල් ගැන කතා කරා. තවත් ලංකාව වෙන්නේ අග්‍රගණ්‍ය රටක් වේවි. නියම මිනිසුන් සුදුසු තැනට පත් වුණොත් කියන දේ තමයි මගේ අවසාන වශයෙන් මට කියන්න තියෙන්නේ. So I think we all agreed that favoritism is something that occurs everywhere, but how we can change it is actually by instilling the values and a good leadership, so that everyone, if you're a good person, if you value the system, and if you believe that right talent has to get to the right place, you can make that happen. So I think as future leaders, it is our responsibility to make sure that the system is not just a system, but it actually implements itself. So I hope if we can train our youth to become that, our society will be very different from what it is right now. මාගේ අන්තර්ගතය වන්නේ පාසලින් බිහිවන දරුවා හොඳ විනය සහ ගුණධම් වලින් පිරුණු ළමෙක් වුණා නම් මේ අපි කියන ෆේවරිටිසම් නැත්තම් අපි කියන මේ නෙපොටිසම් කියන දේ හන්දා ජීවිතේ ඒගොල්ලන්ගේ යන මාවත නවත්ත ගන්නෑ. ඒ නිසා අපි මේ දෙයට සැලෙන්න නරකයි. ජීවිතේ මම කියන්නේ තරුණ තරුණියන්ට ඔබට ජීවිතේ දෙයක් අහිමි වුණොත් ඔබ ඒ දේ අත්හරින්න එපා. ඔබ ඒ දේ කරා ළඟා වෙන්න යම්කිසි ක්‍රමයක් හොයාගන්න. Okay, finally අර තරින්ද කිව්වා වගේ ප්‍රශ්නයක් ඇති කරලා ප්‍රශ්නෙට විසඳුම හොයන කාර්ය දෙයක් නෙමෙයිනේ. දැන් ෆේවරිටිසම් ගත්තොත් ඒකේ අපිට කියන්න පුළුවන් අන්ෆේවර්ඩ් පාර්ටි එකට වෙන සමහරක් වාසි දෙන්න තියනවා කියලා. as in එයාට ලැබෙන අහිමිවීමත් එක්ක එන පන්නරයෙන් එයා ගොඩක් ජීවිතේ ලැබෙන ශක්තිය ඒ දේවල් අරගෙන එයා සමහරක් ජීවිතේ සාර්ථක වෙන්න පුළුවන් ෆේවර්ඩ් පාර්ටි එකට වඩා. but that not lead us to tell that favoritism is good. So finally what I give as solution is being conscious. That is the best way which we can prevent us showing favoritism. Samma Satya, being conscious. By that we can prevent us showing favoritism. Thank you. Favoritism can make you a war hero who can sacrifice the whole nation, whole country. Another hand, you can be a suicide terrorist. පක්ෂපාතීත්වය නිසා ඔබට රට වෙනුවෙන් දිවිපිදිය හැකි රණවිරුවෙක් වෙන්නට පුළුවන්. ඒත් එකම අනිත් පැත්තෙන් ඔබට මුළු ජාතියක් රටක් විනාශ කරන්නට පුළුවන් ත්‍රස්තවාදියෙක් බවට, මරාගෙන මරණ ත්‍රස්තවාදියෙක් බවට පත් වෙන්නට පුළුවන්. හේතුව ඒ පක්ෂපාතීත්වය අනසි අනුග්‍රහය යෙදෙන වටපිටාව සහ පරිසරය පදනම් කරගෙන. ඒ වගේමයි මිනිසා තුළ ඇතිවෙන සිතුවිලි සමුදායන් හේතු කොටගෙන. අපි හැමෝම මිනිස්සු අපි හිතන විදිහ වෙනස්. මං කලින් කිව්වා වගේ අපි රොබෝලා නෙවෙයි. අපි සමාජයේ ශ්‍රී ලාංකිකයන් විදිහට රට හොඳ තැනකට ගේන්න අපි අපේ හැකියාවන් වැඩි දියුණු කරගමු, අපේ අධ්‍යාපන මට්ටම, අපේ ගුණධර්ම නගා සිටවා ගමු. එතකොට ඔබට තව කෙනෙක් ඔබට තැන හදනකන් ඉන්නට අවශ්‍ය නැති වෙයි. ඔබට ඔබේ තැන හදා ගන්නට පුළුවන් වෙයි. ඒ වගේම තීරණ ගන්න උස් පුටුවල ඉන්න ඔබ තරයේ අදිටන් කරගන්න නිවැරදිම සුදුස්සාටම සුදුසු තැන දෙන්නට. මං කැමති මං පටන් ගත්තු තැනේ පුංචි ළමයාගේ කතාවට ආපහු යන්න. ඒ පුංචි ළමයා ටොපිය දීලා කියනවා පන්ති කාමරේ මොනිටර්ට මගේ නම ලියන්න එපා කියලා මං කෑ ගැහුවා කියලා. හැබැයි අපිට පුළුවන් නම් maybe it's too late right now for the current generations, but for the future generations, these little children are the futures. If we can make them aware that they are inherently biased, because we as humans are always biased, like our speakers said, if we understand this bias is naturally there, then we can move forward by understanding and having a balance and creating a society where there is maybe not forever no bias, but where there is less bias, more prosperity and more unity, especially in Sri Lanka. Remember this, keep your awareness high and your bias low. This is Seethala Eethala signing off with another episode.